දඟපන්දු යවන්නෙක්ගේ තියෙන එක්තරා විදියක අවියක් තමයි ඕප් ස්පින් කියලා කියන්නේ. අපි මුල් අවධියේදී ඔබට දැනුවත් කරා ඒ තුල තියෙන පදනම නැත්නම් බේසික් එක අපි කියලා දුන්නා මලින්ද වර්ණපුර මහතාගෙන්. මේ ඕප් ස්පින් එක භාවිතා කරද්දී, ඒ කියන්නේ වර්තමානයේ වෙනකොට ගොඩක් ක්‍රීඩකයන් ඕප් ස්පින් එක භාවිතා කරමින් කඩු ලබා ගන්න උත්සාහ කරනවා. ඒ සම්බන්ධයෙන් මොකද කියන්න තියෙන මලින්ද? ඔව් අපි ලෝකේ ඉන්න හොඳම ක්‍රීඩකයන් අරන් බැලුවොත් ශ්‍රී ලංකාවේ මුත්තය මුල්ලදරන් ඕස්පින් පන්දුවේ ඉතාමත්ම සුවිශේෂී පන්දු යවන්නෙක්, ලෝකේ වැඩිම කඩු ලබාගත්ත පන්දු යවන්නෙක් ඕස්පින් පන්දුවෙන්. ඒ වගේම එංගලන්තයේ ග්‍රෑම් සෝන් අති දක්ෂ ඕස්පින් පන්දු යවන්නෙක්. ඉතින් බොහෝ වෙලාවට අපි මේ ක්‍රීඩකයන් දෙදෙනාව ගැන කතා කරේ ආසියානු ක්‍රීඩකයෙක් මුල්ලදරන්, ඒ වගේම එංගලන්තයේ තනතිරුවල පන්දු යවපු ක්‍රීඩකයෙක් තමයි ග්‍රෑම් සෝන්. නමුත් ඔබට අපි මුල් දවසේ කියලා දුන්නා මේ ග්‍රිප් එක ගැන. පන්දුව අල්ලන ආකාරය මුල් වැඩසටහනේදී අපිට කියලා දුන්නා. ඉතින් අද දිනේ අපි ඔබට ඒහා මතක් කිරීමක් කරන ගමන් ඉදිරියේදීත් අපි අපිට කතා කරනවා මේ හොඳම පන්දු යවන්නන් කීප දෙනෙක් ගැන. අපි ග්‍රිප් එක ගැන කතා කරද්දී ඕස්පින් පන්දුවේදී ඉතාමත්ම පහසු වෙන ඔබට මතක් කරන්න මේ ඔබේ ස්පින් ෆින්ගර් එක හැටියට අපි හඳුන්වන්නේ අපි දකුණ තියෙන පන්දු යවන්නෙක් හැටියට මෙන්න මේක තමයි ස්පින් ෆින්ගර්. පන්දුව දඟකවන්නේ මෙන්න මේ ඇඟිල්ලෙන්. ඉතින් ඒ නිසා මේ වේග පන්දු යවන්න ගැන නෙවෙයි අපි කතා කරන්නේ දඟ පන්දු යවන්න ගැන. ඉතින් දඟ පන්දු යවන්නෙක්ට තියෙනවා දඟ කවන ඇඟිල්ල. ඉතින් ඒ ආකාරයෙන් ලෝකෙ හිටපු ජ්‍යෙෂ්ඨතම එහෙම නැත්නම් හොඳම පන්දු යවන්න දෙදෙනෙක් මුත්තය මුල්ලදරන්. ඔවුන්ගේ සුවිශේෂත්වය තමයි මුත්තය මුල්ලදරන්ට පන්දුව දඟ කවන්නට පුළුවන් ඉතාමත්ම ලොකු ප්‍රමාණයක්. සාමාන්‍යයෙන් අපි දඟ පන්දු යවන්නෙක් ගත්තම දඟ කැවෙන ප්‍රමාණය අපි කියනවා ගොඩක් දඟ කවන පන්දු යවන්නෙක්. එහෙම නැත්නම් පොඩ්ඩයි යාගේ දඟ කැවීම ටර්න් එක ටිකක් අඩුයි. නමුත් මේ මුරලිදරන් සහ ස්වෝන් කියන පන්දු යවන්නන් දෙදෙනාම ඉතාමත්ම හොඳින් පන්දුව දඟ කවනවා. ඉතින් ඒ නිසා තමයි ඔවුන්ට හැකියාව තිබෙන්නේ කඩු ලබා ගන්න. එතකොට දැන් මේ කඩුල ලබා ගැනීමේදී අපිට ඇවිල්ලා තියෙන ප්‍රශ්නවලදී මලින්දයි තියෙනවා මේ අපි දඟ කවන ඇඟිල්ල වෙනස් වෙන්න පුළුවන්ද? දැන් සමහරක් අයට මේ ඇඟිල්ල බැරි වෙන්න පුළුවන්. ඒ ඇඟිල්ල නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඒ ඇඟිල්ල ආබාධිත කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට වෙන ඇඟිල්ලක් භාවිතා කරලා දඟ කවන්න පුළුවන්. බොහෝ දිනෙකට මේ ප්‍රශ්න තියෙනවා. සාමාන්‍යයෙන් ඕස්පින් පන්දු යවන්නේ පන්දුව අල්ලගත්තාම බොහෝ වෙලාවට ඔවුන් උත්සාහ කරනවා මෙන්න මේ ඇඟිල්ලත් එක්ක පන්දුව සම්බන්ධ කරගන්න. පන්දුව අල්ලගන්න, ග්‍රිප් කරගන්න. නමුත් එහිදී පන්දුවෙන් ලොකු දඟ කැවීමක් අපිට ලැබෙන්නේ නැහැ. අපිට පන්දුව දඟ කවන්න තියෙන ඇඟිල්ල තමයි මෙන්න මේ ඇඟිල්ල. එතනදී තමයි පන්දුව දඟ කවන්නට පුළුවන් වෙන්නේ. ඉතින් හැම වෙලාවම අපි ඔබට පෙන්නපු ආකාරයේ පළමු වැඩසටහන අපිට පෙන්නනවා පළමුනේ පන්දුව අල්ලගන්න විදිය, ඒ වගේම දඟ කවන ආකාරය, මේ හොඳම පන්දු යවන්න දෙදෙනාගේ දර්ශන කිහිපයක් අපි ඔබට එකතු කරනවා අද දිනේ. ඔබට පේනවා ඇති එහිදී පන්දුව Tamanගේ අතින් එළියට ගියන් පස්සේ පිටිකරුවා වෙතට පන්දුව යද්දී ඒ පන්දුව කැරකෙන ආකාරයත් ඔබට දකින්නට පුළුවන්. ඒ තමයි ඒ පන්දුව දඟ කැවීමේ සුවිශේෂත්වය. ඉතින් ඒ නිසා හොඳම දඟ පන්දු යවන්නෙක් හැටියට ඔබ ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්නවා නම් ඕස්පින් පන්දුව ගැන මේ දඟ කවන ඇඟිල්ල හරිම වැදගත්. ඒ වගේම හිස තියෙන ආකාරය පන්දු යැවීමේදී ඔබගේ පෙර පාදය, පසු පාදය මේ හැම දෙයක්ම වැදගත්. ඉතින් ඒ නිසා තමයි අපි ඔබට මේ වැඩසටහනේදී පළවෙනි වැඩසටහනට වඩා මදක් යමක් එකතු කරන්න උත්සාහ කරන්නේ මේ ලෝකේ ඉන්න හොඳම පන්දු යවන්න දෙදෙනෙක්. පන්දු යවන ආකාරයත් අපි ඔබට පෙන්නනවා. ඒ වගේම ඔවුන් පුහුණු වෙන ආකාරය, එල්ලය, පන්දුව පතිත කරන ස්ථානය, මේ වගේ දඟ පන්දු යවන්නේ කුණම් ගොඩක් මහන්සි වෙන්නට ඕනේ පන්දු දඟ කවන්න. ඉතින් ඒ නිසා අපි ඒ ඔක්කොමත් එක්ක තමයි අපි ඔබට මේ වැඩසටහනේ හැම දෙයක්ම තිල්න කරන්නේ. අපේ ශරීරයේ තියෙන ඉරියව් සියල්ලම නිවැරදිව භාවිතා කරමින් දඟපන්දු යවන්නෙක් හැටියට ඔබ විශිෂ්ටයෙක් වෙන්න අවශ්‍ය නම් ඕප් ස්පින් කියන්නේ ඔබට අවියක්.